Uthuwankanda. මම මුලින්ම කියනවා උතුවන්කන්දට එන පාර. අපි නම් අද ආවේ කැන්ඩි වල ඉඳන්. කොළඹ ඉඳන් එනවා නම් කොළඹින් නුවර පාරේ කෑගල්ල ටවුන් එක පහු කරගෙන කිලෝමීටර් 10ක් විතර එන්න ඕනේ. 10ක් එද්දි හම්බ වෙනවා උතුවන්කන්ද ජංක්ෂන් එක. එතනින් වමට හැරිලා කිලෝමීටරක් තමයි ගහලා තින්නේ. මම හිතන්නේ කිලෝමීටරයක් නැහැ. කොහොම හරි මීටර 800 කිලෝමීටරයක් විතර එද්දි වම් පැත්තට ආයෙත් පාරක් තියෙනවා. ඒක දිගේ උඩ එනකොට තමයි මේ අපි දැන් ඉන්න තැන හම්බෙන්නේ. බයික් එකේ යනවා නම් මෙතෙන්ට එකන් එන්න පුළුවන්. වාහනයක් නැින්න බෑ මෙතෙන්ට. අරහෙන් යන්නේ. ඉතින් උඩ පාරේ මේ පාන යන පුළුවන්ද? අර තියන්නේ මොකද්ද? අමුදා කැන්ට් එක. ඔව්. එතන බයිසිකලේ දාලා යන්න. ෆොටෝ ගන්න එපා දෙමුළු වැල්සිනවා. ෆොටෝ එහෙම ගන්න එපා දෙමුළු වැල්සිනවා. යනවා දෙන්න බැරිද? එහෙමද? ගලුඩ යන්නේ මෙහෙන්ද? බයිසිකල් යන්න දෙනවද? බයිසිකල් යන්න දෙනවද? මේ ගේගාව දාලා තමයි යන්න වෙන්නේ බයි. ඒක මෙතන. සුපුරුදු පරිදි පයින්ම තමයි. එච්චර කොට බලන්නේ. මුදුන පේන මානටම ආවා. විනාඩි 10ක වගේ දුරක් තමයි තියෙන්නේ. දුර අඩු වුණාට ගැප් එක ළඟම තියෙන ඉඳලා හයික් එක ගොඩක් අමාරුයි. දැන් පේනවා අපිට හොඳටම පේනවා මුදුන.
මාරම ලස්සනක් තියෙන්නේ. මෙතන උඩ තමයි හොඳ view point එක තියෙන්නේ. උතුවන්කන්ද කිව්වම ඕනම කෙනෙක්ට මතක් වෙන්නේ උතුවන්කන්දේ සරදියෙල්ල. සරදියෙල් කියන්නේ බ්‍රිතාන්‍ය අධිරාජ්‍යයේ ලංකාව පාලනය කරද්දී ඔවුන්ට විරුද්ධව කැරලි ගහපු උතුවන්කන්දේ සරදියෙල් හැංගිලා හිටියා කියන්නේ මේ ගල් පර්වතයට. ඒකයි සූර සරදියෙල් කියන්නේ. ඊළඟ වැඩේදී හම්බෙමු. මතකතු අපේ YouTube channel එක subscribe කරන්න. අපේ අද වැඩේ ඉවරයි. ඊළඟ vlog එකේදී හම්බෙමු. මතකතු අපේ YouTube channel එක subscribe කරන්න. එතකම් පරිස්සමින් සතුටින් ඉන්න බුස්සන්නයි.